ආයුබෝවන් සවි කිචන YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මම ගොඩක් රස ගොඩක් ලේසියෙන් හදා ගන්න පුළුවන් රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. ඉතින් අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මෙවැනි රසවත් වීඩියෝ බලන්න මගේ channel එකත් subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. මතක ඇතුවම bell එක all කරලා තියාගන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසම රස රෙසිපි එකට අවශ්‍ය කරන දේවල්. ඔන්න අද මම මේක හදන්නේ ගෙදර ඉතිරි කරන බත් වලින්. ඉතින් බත් වෙනකොට බත් ඉතුරු වෙනවනේ. ඉතින් මම මේ බත් වේල ගත්තා. ඉතින් මේ වේලගෙන මෙන්න මේ විදිහට කප් එකකට දාලා මම තියාගෙන මගේ බබාලා දෙන්නට බත් ගුලි හදලා දෙනවා. ඒ වගේම විවිධ කෑම වර්ග මම මේකෙන් හදලා දෙනවා. ඉතින් බිස්කට් නැතුව මේ විදිහට හදලා ගත්තාම එයාලත් ගොඩක් ආසාවෙන් කනවා. ඉතින් අපිට යන වියදමත් අඩුවෙන් තමයි මේ විදිහට කරගත්තාම යන්නේ. ඉතින් අඩු වියදමකින් අපිට මේක හදා ගන්නත් පුළුවන්. ඒ වගේම ගොඩක් රසයි. එයාලත් ගොඩක් ආසාවෙන් කනවා. ඔන්න මම මේ වගේ පිරිසි කෝප්පයක් ගත්තා. ඔයාලට මැනගන්න ලේසි වෙන්න. ඒකෙන්ම පිරිසි කෝප්ප දෙකමාරක් වේලුණු බත් භාජනයකට දාගමු. ඔන්න ඔයාලට සීනි ගන්නකොට රතු සුදු ඕනම සීනි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතෙන්දී අරගත්තේ සුදු සීනි. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 200ක් තියෙනවා. ඉතින් ග්‍රෑම් 200ක් හරියටම මේ පිරිසි කෝප්පකින් එකක් තියෙනවා. ඉතින් ඔයාලට ග්‍රෑම් වලින් මැනගන්න විදිහක් නැත්නම් මේ විදිහට පිරිසි කෝප්ප එකක් සීනි දාගන්න. දැන් අපි තෙල් ටිකක් ලිපේ තියාගමු. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි වේලගත්තු බත් ටික ටික දාලා බැදගමු. ගොඩක් දාන්න එපා. ඔන්න ඔයාලට පේනවා ඇති බත් ටික දාගත්තු ගමන්ම පොරි වගේ උඩට එනවා. ඉතින් මේ වෙලාවේදී ඔයාලා ගොඩ වෙලා බැද ගන්න එපා. පාට ගොඩාක් වෙනස් කරගන්න නැතුව මෙන්න මේ විදිහට බැදුනට පස්සේ ලිපෙන් තෙල් බේරලා ඉවත් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට මම බත් ටික සේරම බැදගත්තා. මේ තියන්නේ මම බැදගත්තු බත් ටික. දැන් අපි සීනි කැරමල් එක හදාගෙන පැණි ටික හදාගමු. ඉතින් මම සීනි කැරමල් එක හදාගන්න සීනි මේස හැඳි දෙකක් මේ විදිහට භාජනයකට එකතු කරගන්නවා. ඉතින් ඔයාලා ලස්සන පාටක් එනකන් සීනි කැරමල් එක හදාගන්න. ගොඩාක්ම කළු කරගන්න යන්න එපා. එතකොට පැණි ටික තිත්ත රසට එනවා. එහෙනම් ලස්සන පාටක් එනකන් විතරක් සීනි කැරමල් එක හදාගන්න. දැන් ඔයාලා වතුර පිරිසි කෝප්ප එකක් එකතු කරගන්න. එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. දැන් අපි ඉතිරි සීනි ටිකත් එකතු කරගෙන පැණි මිශ්‍රණය හදාගමු. ඉතින් ඔයාලා මේක යන්තමින් නූල ඇදෙන පදම වෙනකන් විතරක් උණු කරගන්න. ඔන්න දැන් ඔයාලට පුළුවන් ලුණු ටිකක් එකතු කරගන්න. ලුණු චූට්ටක් එකතු කරගන්න. තියෙනවා නම් විතරක් වැනිලා එසන්ස් තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. ඒ වෙනුවට අපිට එනසල් කරල් දෙකක් දරලා එකතු කරගන්නත් පුළුවන්. එනසල් දාගත්තාම ගොඩක් රසයි. මේ විදිහට අන්තිමේ නූල ඇදෙන පදම වෙනකන් විතරක් උණු කරගන්න. දැන් අපි බෙදගත්තු හාල් ටික මේකට එකතු කරගමු. එකතු කරගෙන ඔයාලා අතට ටිකක් තද ගතියට එනකම් මේක කලවම් කරගන්න ඕනි. ඉතින් මේ විදිහට කලවම් කරගන්නකොට ඔයාලට දැනෙනවා අතට ටිකක් තද ගතියට වගේ. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති පැණි ටිකත් හොඳටම හිඳිලා තියෙන්නේ. දැන් අපි මේ ටික දාගන්න තැටිය ලෑස්ති කරගමු. ඉතින් මම තැටියේ බටර් ටිකක් ගාලා මේ විදිහට ලෑස්ති කරගත්තා. ඔයාලට පුළුවන් තෙල් ටිකක් ඉහගෙන උනත් මේ විදිහට ඔයාලා දාගන්න භාජනය ලෑස්ති කරගන්න. දැන් අපි මේකෙන් ටික ටික මේ විදිහට එකතු කරගමු. ඔයාලා මේක හොඳට තුනී කරගන්න. කෙසෙල් කොලයකින් උනත් මේ විදිහට තුනී කරගෙන ගානට මට්ටමට හදාගන්න. මේ විදිහට තුනී කරනකොට මැද
හිඩස් සිතින් නැති විදිහට හොඳට තදට තුනී කරගන්න. එතකොට අපිට ලස්සනට කෑල්ල කපා ගන්න පුළුවන්. මේ විදිහට එකම සයිස් එකට හදාගත්තා. දැන් අපි මේක විනාඩි 15ක් විතර තියාගමු හොඳට සෙට් වෙන්න. ඔන්න දැන් හොඳට සෙට් වෙලා තියෙන්නේ. හැමේ තියෙන්නේ හරියටම විනාඩි 15ක් ගියාට පස්සේ. ඉතින් මේ විදිහට හොඳට හයි වෙනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට පොඩ්ඩක් පිහිය බර කරලා කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕනේ සයිස් එකට කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කඩෙන් ගන්න කජු කෑලි වගේමයි ඒ විදිහමයි ඔයාලට කැමති නම් මේකට රට කජු ටිකක් එකතු කරගෙන හදා ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට හැදුවාමත් ගොඩක් රසයි. ඉතින් මම මේ ටික කපනකොට මගේ ළඟින්ම අපේ චූටි බබාලා දෙන්න හිටියා. ඉතින් මම ඒ දෙන්නටත් මේ විදිහට කෑලි දෙකක් දුන්නා. අපි ඊටු ටිකත් කපා ගමු. ඉතින් ඔය විදිහට තමයි මම රසම රසට මගේ බත් වේලපු වලින් රසම රස ස්වීට් එක හදාගත්තේ. ඉතින් ඔයාලත් හදලා බලන්න. අනිවාර්යයෙන්ම හදලා බලලා කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.